වරාය නගර ආර්ථික කොමිෂන් සභා 50 කෙටුම්පත සම්බන්ධ බරපතල ව්‍යාකූලත්වයක් තියෙනවා. මේ 50 කෙටුම්පතේ තියෙන 52 53 සහ 73 වගන්ති ශ්‍රී ලංකා රජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනිය කියන බව. විශේෂයෙන්ම රාජ්‍ය ව්‍යවස්ථාවේ 9 වගන්තිය වන බුද්ධ ශාසනය ආරක්ෂාකට පෝෂණය කිරීම රජයේ වගකීමයි කියන ව්‍යවස්ථාවට මේ 50 කෙටුම්පත විරසකයි එකඟත්වයක්පත් වෙන්නේ නැහැ. ඒ ව්‍යවස්ථාවට පටහැනි ආකාරයෙන් තමයි මේ කොමිෂන් සභාව 50 කෙටුම්පත් කළා තියෙන්නේ. ඒකට හේතුව බුදුදහම ආරක්ෂාකට පෝෂණය කිරීම කියන්නේ බුදුදහම පිළිබඳ පෞද්ගලික ආගමික ප්‍රශ්නයක් නෙවෙයි, මේ රටේ සදාචාරය පිළිබඳ ප්‍රශ්න. ඒක Hindu ක්‍රිස්තියානි ඉස්ලාම් ආදී සෑම ආගමකටම පොදු සදාචාර පද්ධතියක් තමයි 9 ව්‍යවස්ථාව යටතේ සංග්‍රහ වෙන්නේ. ඒ නිසා සුරාව පාලනය කරලා තියෙනවා, ගණිකා ව්‍යාපාර තහනම් කරලා තියෙනවා, කුඩු ව්‍යාපාර තහනම් කරලා තියෙනවා පමණක් නෙවෙයි සූදුව සපුරාම තහනම් කරලා තියෙනවා. ඒ කටයුතු වලට යම් යම් නියාමනයක් තියෙනවා. සත්ව හිංසනය පිළිබඳව යම් නියාමනයක් තියෙනවා. සත්ව හිංසනයේ සපුරා තහනම්, සත්ව ඝාතනයේ පිළිබඳ යම් නියාමනයක් තියෙනවා. මේ අලුත් 50 කෙටුම්පතේ මේ වරාය ආර්ථික කොමිෂන් සභා කෙටුම්පතේ මේ කියන සදාචාරාත්මක වගකීම් කිසිවක් නැහැ. මෙන්න මේක බරපතල ප්‍රශ්නයක්. මේ අලුත් ව්‍යවස්ථා අලුත් කෙටුම්පත සකස් කරලා තියෙන වරාය නගරයට එක රටක නීති දෙකක් කියන වැඩපිළිවෙල යටතේ. එක රටක් නීති දෙකක්. එසේ නොවිය යුතුයි. විශේෂයෙන්ම වත්මන් රජයේ බලයට පත් උනේ එක රටක් එක නීතියක් කියන සංකල්පයේ ඉදිරියට යොදාගෙන. ඒ නිසා අපි ඉදිරිපත් කළා මේ ව්‍යවස්ථාව මේ අලුත් කෙටුම්පත් පනතට යටතේ මේ වරාය නගරය තුල මේ රටේ සදාචාරයේ රකින මේ රටේ නීතිගරුක සමාජයක් බිහි කරන මේ රටේ විශේෂයෙන්ම ආධ්‍යාත්මික සංවර්ධනය සඳහා හේතු වන සියලුම නීති රීති අනපනත් අවලංගු වෙනවා මේ යටතේ. නිදසුනක් හැටියට සුරාබදු විශේෂ විධි විධාන පනත අක්‍රියයි, රේගු ආරක්ෂක පනත, ඔට්ටු ඇල්ලී මහා සූදු බදු පනත, විනෝද බදු පනත, විදේශ විනිමය පනත, කැසිනෝ ව්‍යාපාර නියාමන පනත, මේ සියලුම පනත් මේ අලුත් නගරය තුළ ක්‍රියාත්මක වන්නේ නැහැ. එසේනම් මොකද්ද මේ වෙන්නේ යන්නේ? ජාත්‍යන්තර දුරාචාරයට මග හදන තෝතැන්නක්ද මේ නිර්මාණය වෙන්නේ? චීනය නම් මේකට සම්බන්ධ වෙන්නේ. ඇත්තවතින්ම චීනය අරතරම් විශාල මහා රාජ්‍යය තුළ චීනයේවත් නැහැ මේ වගේ බිම් කොටක් බිම් කටසක්. චීනයේවත් නැහැ මේ වගේ බිම් කොටසක්. ඒ නිසා සදාචාරය අගයන ජනතාවක් හැටියට 9 ව්‍යවස්ථාව තුළ අපට සැපයන ආරක්ෂාව, සදාචාරමය ආරක්ෂාව රැකවරණය, සදාචාරයේ පැවැත්ම සඳහා වන ආරක්ෂක විධිවිධාන සියල්ලම ප්‍රතික්ෂේප වෙනවා 9 සැලැස්ම යටතේ. මේ වරාය නගරය කියන්නේ මේ රටේ ව්‍යවස්ථාවට පටහැනි බිම් කඩක් කියන බව තමයි අපි පැහැදිලි කරලා තියෙන්නේ. මේ ලියුමෙන් අපි ඉල්ලා හිටිනවා කරුණාකරලා බුද්ධ ශාසන අමාත්‍යාංශයේ තමයි 9 ව්‍යවස්ථාව ක්‍රියාත්මක කිරීම සඳහා වූ රාජ්‍ය ආයතනය. ඒ නිසා 9 ව්‍යවස්ථාව ක්‍රියාත්මක කිරීම බෞද්ධ සදාචාරය ආරක්ෂාවන විදියට වරාය නගරයේ වැඩපිළිවෙලත් සංවිධානය විය යුතුයි කියන බව තමයි අපි ඉදිරිපත් කරන්නේ. ඒක මේ රටේ සමස්ත බෞද්ධ ජනතාව වෙනුවෙන්, සියලුම ආගමිකයන් වෙනුවෙන්, සදාචාරය ගරු කරන සියලුම ජනතාව වෙනුවෙන් අපි මේ ඉල්ලීම ඉදිරිපත් කරන්නේ. අලුතෙන් යෝජිත වරාය නගරයත් මේ රටේ ව්‍යවස්ථාව යටතේම සංග්‍රහ විය යුතුයි කියන බව. අලුතෙන් යෝජිත වරාය නගරයත් මේ රටේ සංස්ථාපිත, මේ රටේ ක්‍රියාත්මක වන ශ්‍රී ලංකා රාජ්‍ය ව්‍යවස්ථාවට අනුගතවම කටයුතු කළ යුතුයි කියන බවයි අපි මේ ලිපිය මගින් ඉදිරිපත් කරනවා. අපි හිතනවා එක රටක් එක නීතියක් විය යුතුයි, එක රටක් නීති දෙකක් විය නොයුතුයි. අන්න ඒ සඳහා ඉල්ලීමයි අද දවසේ අපි මේ රටේ සදාචාර ගරුක ගිහි පැවිදි හැම දෙනා වෙනුවෙන් ඉදිරිපත් කරන්නට ඉදිරි. ශ්‍රී ලංකාවේ වඩාත් විශ්වසනීය ප්‍රවෘත්ති සන්නාමය News First. ඔබ ලොව කොතැනක සිටියත් අප ඔබ සමගයි. Follow us on Facebook. Subscribe to our YouTube channel. News First. ඔබේ ජීවිතය අපේ ප්‍රවෘත්ති.